හායි කොහොමද ඔයගලන්ට ඉතින් ඔන්න වෙනදා වගේම පරිසරයට ආදරය කරන අයට අද මම අරන් ඇවිත් තියෙනවා අලුත් වීඩියෝ එකක්. අද අරන් ඇවිත් ඉන්නේ මාළුන්ගේ වීඩියෝ එකක්. ඉතින් අපි බලමු මේ පාට ලස්සන මාළු.
ඉතින් අද වීඩියෝ එක ලස්සනයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා පොඩි සපෝට් එකක් දෙන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දැම්මම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙ ඔයගලන් හම්බ වෙන්න එන්නම්.